කට ඉඳගත්තේ. එක් එක් රයිගම පැත්තේ අනිකා ගම්පොළ පැත්තේ. එක් එක් රයිගම පැත්තේ අනිකා ගම්පොළ පැත්තේ. කොහොමද ඒ පැත්තේ තොරතුරු? හරි කිරිස් නෑ ඒ පැත්තේ. එහෙට තදින් වැස්ස වහිනවා. අපේ පැත්තේ මහ කකුළුවෝ පොඩි එවුන්ට කෙලින් යන්න කියලා දෙනවා. මොකද්ද කිව්වේ? අපේ පැත්තේ මහ කකුළුවෝ පොඩි එවුන්ට කෙලින් යන්න කියලා දෙනවා. ඒ කිව්වේ මහ කකුළුවෝ කෙලින් අතට ගමන් කරනවා. නෑ නෑ. එහෙනම් පොඩි එවුන්ට යන්න කියනවා. කොහොම වුණත් පහු වෙනකොට පොඩි එවුන්ට පුළුවන් වෙනවා. මොන පිස්සුද? උන් ඔක්කොම හරහට යනවා. කලියුග කාලෙට උපන්න නුවණක්කාරයෝ දෙන්නෙක් අතරමඟදි මුණ ගැහිලා මාර ගහකට ඉඳගත්තේ. එක් එක් රයිගම පැත්තේ අනිකා ගම්පොළ පැත්තේ. එක් එක් රයිගම පැත්තේ අනිකා ගම්පොළ පැත්තේ. කොහොමද ඒ පැත්තේ තොරතුරු? එහෙට වැස්ස ඒ පැත්තේ. එහෙ ගිනි රස්නෙට පායනවා. අපේ පැත්තේ මේ කාලෙට ගම් වතුරේ ඔරු පැදගෙන එහෙ මෙහෙ යනවා. මොකක් කිව්වා? අපේ පැත්තේ මේ කාලෙට ගම් වතුරේ ඔරු පැදගෙන එහෙ මෙහෙ යනවා. ඒ කිව්වේ සැඩ පාරෙත් බයක් නැතුව ඔරුව පදිනවා. නෑ නෑ. එහෙනම් පුරුදු නිසා ඔරුවෙන් යනවා. ඈ බලාගෙනයි ඔරුව පෙරළුනොතින් කරදර වෙනවා. පෙරළුනොතින් පෙරළුණු පිට හොඳයි කියනවා. කලියුග කාලෙට උපන්න නුවණක්කාරයෝ දෙන්නෙක් අතරමඟදි මුණ ගැහිලා මාර ගහකට ඉඳගත්තේ. එක් එක් රයිගම පැත්තේ අනිකා ගම්පොළ පැත්තේ. එක් එක් රයිගම පැත්තේ අනිකා ගම්පොළ පැත්තේ..